අපි මේ ඇවිල්ලා තියෙන්නේ ලස්සන ගෙවත්තක් කෙනෙකුටත් පේන්න ඇති පාසලක ගෙවත්තකට මේ ඇවිල්ලා තියෙන්නේ හැපාන ශ්‍රී සාරානන්ද විද්‍යාලය කියලා කිව්වා. ඉතින් කොහොමද මේක කොහෙද මේ කලාපේ අපිට පොඩ්ඩක් එකක් කියන්නකො. මේ අපි ඉන්න ප්‍රේක්ෂකයන්ට දැන් අපි ඇවිල්ලා ඉන්නේ අද කොතනද කියන්නේ. අපි මේ දෙනුවර ශ්‍රී හැපාන ශ්‍රී සාරානන්ද පාසලට පැමිණියේ අපි විදුහල්පතිතුමා හම්බෙලා ඊටු විස්තර දැනගන්නනේ. ඔව් ඒක තමයි ලස්සන ගෙවත්තක් හදලා තියෙනවා. අපි ඒක පොඩ්ඩක් බලමු. ඔව් අපිට මේ යයි නෝනා කිව්වා මේ ලස්සන ගෙවත්තක් කරලා තියෙනවා කියලා. මේක පාසලක්නේ. දරුවොත් එක්ක එකතු වෙලා හොඳ ලස්සන ගෙවත්තක් හදලා තියෙනවා කියලා. අපි ඒකින් ඉතින් අද ආවා මේ ගැන පොඩ්ඩක් කතා කරලා බලලා මොකද්ද මේ වෙලා තියෙන්නේ අපේ ඉන්න බල අපේ ප්‍රේක්ෂකයන්ටත් මේ සම්බන්ධ විස්තර කියන්නේ. අපි හැපන් ශ්‍රී සාරානන්ද විද්‍යාලය පිළිබඳ ලව දෙනුවර අධ්‍යාපන කලාපේ පාසලක්. අපි 2017 වර්ෂයේ සිට පාසලේ ගෙවත්ත ඉතාමත් ක්‍රමවත්ව පවත්වාගෙන යනවා. මේකට මූලිකත්වය දෙමින් අපිට ගුරුහරුකම් දෙන්නේ අපේ දෙනුවර අධ්‍යාපන කලාපයේ කලාප අධ්‍යාපන අධ්‍යක්ෂතුමිය WMC විරකොන් මැතිණිය. එතුමියගේ මූලිකත්වයෙන් අප්පාසලේ විදුහල්පති වශයෙන් මමත් අනිකුත් ජුරු මණ්ඩලය දරුදරුවන්ගේ කැපවීම මත අපේ ඉඹුල් දෙන්නේ කෘෂිකර්ම උපදේශක කොට්ටාශයේ ප්‍රධාන කෘෂිකර්ම උපදේශක සුරංගි රත්නායක මහත්මියගේ මැදිහත්වීම මත තමයි අපි තාමත් ලස්සනට ගත කරගෙන යන්නේ. ඔව් ඒක තමයි අපිට කලිනුත් මේ අපේ දිනුවර කලාපයේ අධ්‍යක්ෂතුමිය හම් වෙලා තිනවා. එතුමියගේ ලස්සන ගෙවත්ත තිබ්බා. ගිය අවුරුද්දේ හොඳම ගෙවත්ත බවට පත් වුණා. ඉතින් ඊට පස්සේ දැන් මේකේ ඉන්න දරුවොත් එක කොහොමද මේකට මේක යොමු කරගත්තේ? දැන් අවුරුදු කීයක් මේකට යොමු වෙලා? අපි 2017 වර්ෂයේ සිට මේ වැඩසටහන ගෙවතු වගා කටයුතු පාසල් භූමිතුල සිදු කරනවා. අපි මූලිකත්වයෙන් ගන්නේ ප්‍රධාන වශයෙන් පාසලේ ඉන්න ගුරු මණ්ඩලය. මායතුල 21 දෙනෙක්ගෙන් සමන්විත ගුරු මණ්ඩලය අපේ ප්‍රධාන නියමුවාවෙන්නේ මේ වැඩසටහනේ අපේ නියෝජ්‍ය විදුහල්පති HP සුනිල් සාන්ත මහතා. ඒ වගේම අපේ විද්‍යාලයේ කෘෂිකර්ම විෂය භාර චන්තිකා හීන්වල ගුරුතුමියත් මූලිකත්වයෙන් කටයුතු කරනවා. එතකොට අපේ වැඩසටහන දරුවොත් එක්ක එකතු වෙලා කරන්නේ අපේ විවිධ ඒකක තියෙනවා. සුළු අපනයන සහ රසකාරක උයන තියෙනවා. අලබෝග උද්‍යානයක්, ප්‍රධාන ආහාර භෝග කොටුව, ඒ වගේම කුඹුර, ගැමි ගෙදර, උද්‍යානය, එලිමහන් පන්ති කාමර, පළතුරු උයන, නිර්පාංශ වගාව, කඩදාසි නිෂ්පාදන ඒකකය, ඔය විදිහට විවිධ අංශයන්ගෙන් සමන්විත ගෙවත්තක් තමයි අපි පවත්වාගෙන යන්නේ. ඔව් ඒ කියන්නේ මේ කුසගම් විෂයට අදාළව තියෙන කාරණා ගොඩක් මේකට එකතු කරගෙන තමයි මේ ගෙවත්ත නිර්මාණය කරලා තියෙන්නේ. ඒ කියන්නේ දරුවන්ට මම හිතන්නේ ඒකෙන් විද්‍යාව කියන කුසි විද්‍යාව කියන එකයි කුසි කර්මය කියන එකයි ඒක ඇතුලේ තියෙන ඒ තාක්ෂණික කරුණු ටික ප්‍රායෝගිකව පාසල තුලින්ම ලබා දීලා තියෙනවා. ඔව් ඇත්තටම පොතේ තියෙන න්‍යායාත්මක කරුණු ගන්නවා වගේම ඒ ටික කොහොමද ප්‍රායෝගික වශයෙන් භාවිතා කරන්න කියන එක ප්‍රායෝගික ක්‍රියාකාරකම් ඇතුලෙන් තමයි අපි සේලුම් දේවල් ක්‍රියාත්මක කරලා තියෙන්නේ පාසල් භූමිය තුල. ඔව් ඒ නෝන අපි නම් ගිහින් පොඩ්ඩක් බලමු අපේ දරු දරියෝ කොහොමද මේකට වුණ දුන්නේ කියන්නේ. ඔව් ඉස්සරහට කියලා බලමු. පාසල තුල දැන් අපි ගියා ගොඩක් තැන් වල බලන්න. ඉතින් මේ දරුවොත් එක්ක එකතු වෙලා විදුහලෙත් එක්ක එකතු කරගෙන කොහොමද මේ ගමන ගියේ කුසගම් දෙපාර්තමේන්තුවට කියලා. ඇත්තටම 2017 වසරේදී තමයි පාසල අපේ නගරයේ ටුවන්වැතු වැඩසටහන සමග එකතු වුණේ. එදා ඉඳලා අද දක්වා ඇත්තටම මේ වසර තුනම කාලය මේ පාසල ඉතා උනන්දුවෙන් මේ වැඩසටහනට යොමු වුණා. එහිදී අපේ තාක්ෂණික උපදෙස් පිළිපැද්දා ඒවා අනුගමනය කරමින් මේ ගෙවත් ඉතා අලංකාර විදිහට සකසගත්තා. එහිදී මට මගේ සහකාර කෘෂිකර්ම අධ්‍යක්ෂකතුමියත් විෂය භාර නිලධාරීතුමියන්ලා සහ ඒවකට මේ වසම් භාරව හිටපු කෘපනිස මහත්මියගෙන් සෑහෙන සහයෝගයක් මට ලැබලා දුන්නා. ඉතින් හැමෝගෙම සහයෝගයත් විදුහල්පතිතුමා සහ පාසලේ ශිෂ්‍යාවන් ගුරු මණ්ඩලයේ ඒ සියලු දෙනාගෙම විශාල කැපවීමක් තිබුණා. ගෙවත්ත අලංකාර කරගන්න ප්‍රයෝජනවත් අන්දමින් ගෙවත්තක් කරන්නේ කොහොමද කියලා ළමයිට උගන්වන්නත් අවශ්‍යතාවය තිබුණා. ඉතින් ඒ ඔක්කොම අයගේ එකතුවක් තමයි මේ ලස්සන ගෙවත්ත. ඔව් ඒ කියන්නේ මේකේ තියෙනවා මේ කේක මට්ටම්. ඒ කියන්නේ කුසි තාක්ෂණයේ කියන එක නොඑක් මට්ටම් වල තියෙන ඒවා එකතු කරගෙන තියෙනවා. කියන හයිඩ්‍රොපොනික් සමානල තැන් වල තියෙනවා. ඊළඟට එල්ලෙන උයන් තියෙනවා. ඒ වගේ ගොඩාක් දේවල් මේකට එකතු කරන තියෙනවා. ඉතින් ඒක ඇත්තටම මං හිතන්නේ පොඩි ඉඩමකදී නාගරික ඉඩමක් සංවර්ධනය කරනවා වගේ එකකදී වුණත් ඒක ඉතාමත් වැදගත් වෙයි. විදුහල්පතිතුමාටත් ගුරුවරුන්ටත් මුලින්ම අවශ්‍ය වුණේ දරුවන්ටත් ඒගොල්ලන්ට ගොවිතැන ගැන හොඳ අවබෝධයක් ලැබලා දීලා ඉදිරියේදී ඒ දරුවන්ගේ ජීවිතයේදී ගොවිතැනට වුණත් යොමු වෙලා හරියාකාරව ඒවා කරගෙන යන්න දැනුවත් කිරීමත් ඒගොල්ලන්ගේ
අදහසක් වෙනවා. මේ ගෙවත්ත බලාගෙන එනකොට මේ අවට තියෙන පාසල් වලත් දරු ඇවිල්ලා හිටියා මේ ගෙවත්ත නරඹන්න. කියන අද්දකින් ලබා ගන්න. උනෝගේ අද්දකින්මත්ද ගත්තේ. දැන් මං හිතන්නේ තමන්ගේ ගෙවත්ත නිර්මාණය කරගන්න ආසාවක් ඇති වෙන්නේ. කොහොමද ඒ වගේ ඉතින් ගොඩක් ආදර්ශමත් පාසලක් පාසල් ළමුන්ට මේක අපිත් බලාපොරොත්තු වෙනවා අපේ ඉස්කෝලෙත් මේ වගේ ගෙවත්තක් ඉදිරියට හදාගෙන යන්න. මේ වෙනකොට ගැමි ගෙදරක් අපි අපේ ඉස්කෝලේ හදලා තියෙනවා. ගොඩක් දුරට දියුණු වෙලා තියෙනවා මේ පාසල. සතුටුයි ඉතින් අපිට. පාසලෙන් ලබා ගන්නා ලොකු අත්දැකීමක් තමයි මේ ගෙවත්ත. අපි ගෙවත්තෙන් ලොකු අත්දැකීම් ලබා ගන්නවා. ඒ කියන්නේ අපි පාසල අවසානයේදී සෑම දෙනාම එකතු වෙලා සහයෝගයෙන් කටයුතු කරනවා. ඒ වගේම අපි මේ පාසලෙන් ලබා ගන්නා අත්දැකීමෙන් අපගේ ගෙවල්වලද වගා කටයුතු සඳහා යොමු වෙනවා. ඒක අපිට ගොඩාක් සතුටක්. ඔව් මේ ගෙවත්ත කරගෙන යනකොට අපි දැන් මේක ගැන කතා කරා. ඉතින් එතකොට අපේ නියමුවෙක් ඉන්නවා මේ සම්බන්ධ. උඩුනර යටිනවර සහකාර කුසගම් අධ්‍යක්ෂතුමී. ඒ කලාපේ බාර. ඔබතුමී කියන්නේ දැන් මේක එක ගෙවත්තක් පමණයි. මේ කලාපය තුලත් මේ විදිහට ගෙවතු තියෙනවා මේ නැගිටුවෙන්තුත් එක්ක. ඒ සූදානම කොහොමද? ඒකට කොහොමද සම්බන්ධීකරණය කරගත්තේ? ඇත්තටම අපේ උඩුනර යටිනවර කලාපේ විතරක් නෙවෙයි දිස්ත්‍රික් මේ වැඩසටහනේම අංශ 16ක් තියෙනවා. අපි ඒක දැනුවත් වෙලා තියෙනවා ගෙවතු වගේ. එතනදී පාසල් අංශයෙන් විදිහට තමයි අපි මේ ගෙවත්ත තෝරගත්තේ. ඉඹුල්දෙණිය කෘෂිකර්ම ප්‍රදේශ කොටසට තමයි මේ පාසලයි තියෙන්නේ හැපාන කනිෂ්ඨ විද්‍යාලය. එතන අපේ කෘෂිකර්ම ප්‍රදේශක මහත්මිය මේ පාසලත් එක්ක සම්බන්ධ වෙලා 2017 වසරේ තමයි පළවෙනි ඉස්රෝම මේක අපේ නගරයට වනතු කියතු වගා තරඟයට ඉදිරිපත් කරේ. ඒ අවස්ථාවේ දිස්ත්‍රික් මට්ටමේ දෙවන ස්ථානය දිනාගන්න පුළුවන් වුණා. මම ඒ අවස්ථාවෙත් ආවා. එදා ඉඳන් අවුරුදු 3 වෙනි අවුරුද්ද තමයි අපි මේ තරඟයට නගරයට අනතු ගියතුවගා තරඟයට මේ පාසල ඉදිරිපත් වුණා. ඉතින් ලොකු දියුණුවක් සහ කැපවීමක් මේ පාසලේ විදුහල්පතිතුමා ඇතුළු ගුරු බවතුන් පාසල් ශිෂ්‍යයින් ලොකු කැපකිරීමක් කළා තමයි අද දවස වෙනකොට මේ ස්ථාන මෙම තත්ත්වයට මේ පාසල ගෙනත් තියෙන ගෙවත්තක් සමග. ඉතින් මේ අවුරුද්දේ නගරයට වන්නත් තරඟයේ මහනුවර දිස්ත්‍රික්කයේ ප්‍රථම ස්ථානයට එන්න පාසල විදුහල්පතිතුමා ඇතුළු කාර්ය මණ්ඩලය ලොකු කැපකිරීමක් කරා. හැපාන සීසාරානන්ද විද්‍යාලයේ ගෙවතු වගා තරඟය සඳහා සූදානම් වුණ අපි බොහොම සතුටෙන් මෙය කරගෙන යනවා. දැන් ඒකේ ප්‍රතිඵලය අපිට ලැබෙනවා. එළවලු, මෑකරල් බොංචි, පතෝල, වැටකුළු ඒ වගේ පළදාව අපිට ලැබෙනවා. මේ අපි දැන් ගොඩක් සතුටු වෙනවා. අපි දැන් මේ ගැන කතා කරන යනකොට මේ ජයග්‍රහණ ගොඩකුත් ලැබුවා කියලා ආරංචියක් ආවා අපිට. මොනවද ඒ ජයග්‍රහණ? ඔව් අපි 2017 වර්ෂයේ නගරයේ මධ්‍යම පළාත් කෘෂිකර්ම දෙපාර්තමේන්තුව මගින් සංවිධානය කරන නගරයට වෙනුත් තරඟයට ඇඳුම් කරා. ඒ වෙනුවෙන් තමයි අපි ගෙවත්ත හදන්න පටන් ගත්තේ. අපිට 2017 වර්ෂයේදී මධ්‍යම පළාත් නගරයට වෙනුත් තරඟයේ මහනුවර දිස්ත්‍රික්කයේ දෙවන ස්ථානය ලබා ගන්නට හැකියාව ලැබුණා පාසල් අංශයේ. ඒ වගේම 2018 වර්ෂයේ නගරයට වෙනුත් තරඟයේ පාසල් අංශයේ මහනුවර දිස්ත්‍රික්කයේ දෙවන ස්ථානය ලබා ගත්තා. 2019 වර්ෂයේත් අපි එම තරඟයට සූදානම් වෙලා මහනුවර දිස්ත්‍රික්කයෙන් ප්‍රථම ස්ථානය ලබා ගත්තා. අපි මේ වෙනකොට මධ්‍යම පළාත් නගරයට යන තරඟයේ පළාත් අංශය සඳහා සුදුසුකම් ලැබලා ඒ වෙනුවෙන් සූදානම් වෙලා තියෙනවා. ඔව් ඒ කියන්නේ අපි බලාපොරොත්තු වෙමු අනාගතයේ මේක ප්‍රථම ස්ථානයක් ලබා ගන්න. ගෙවත්ත කරන යනකොට මේකේ ප්‍රධාන නියමුවෙක් විදිහට හිටපු ගුරු භවතෙක් තමයි අපිට මේ දැන් හම් වෙලා තියෙන්නේ. කොහොමද අභියෝගය ලැබුණේ මේකට? ඔව් මම මේ පාසලට එනකොට මේ පාසල වැසියන මට්ටමේ තමයි තිබුණේ. ඉතින්
එනකොට අපි මොනවහරි දෙයක් කරලා මේ පාසල ගොඩගන්න එක එක යෝජනා කරගෙන අපි මේ එක යෝජනාවක් තමයි මේ අපේ ගෙවත් පරිසරය ලස්සන කරගන්න. ඊට පස්සේ මේ ලඳු කැලාවක් වගේ තිබ්බ පාසල අපි අදිරියෙන් අදිරිය මේ විදිහට අපි සංවර්ධනය කරා. ඒ කියන්නේ මේකේ බලපුවම අපිට පේනවා කුසිකම්ම විද්‍යා විෂය. කියන්නේ කුසිකම්ම විද්‍යාව කියන විෂය එහෙම නැත්නම් කුසිකම්ම කියන විෂයට අදාළ සීලුම දේවල් සයන්ස් ඇන්ඩ් ප්‍රැක්ටිකල්. ඒ කියන්නේ විද්‍යාව සහ ප්‍රාග්ගත්තේ කියන දෙකම එකතු කරගත්ත භූමියක් බවට පත් කරලා තිනවා. ඒ කියන්නේ මේක ඇත්තට විද්‍යාගාරයක් බවට පත් කරලා තිනවා කියන්නත් පුළුවන්. ඔව් අද දවසේ මම හිතන්නේ හොඳ ලස්සන ගෙවත්තක් අපි බැලුවා. පාසල් ගෙවත්තක්. ඒ දරුවන්ගේ අත්දැකීම් අපි බෙදා හදාගත්තා. ඉතින් මම හිතන්නේ ඒක ඉන්න අපේ මේ බලා ඉන්න ප්‍රේක්ෂකයන්ටත් ඒක ලොකු අත්දැකීමක්. තමන්ගේ ගෙවත්තක් නිර්මාණය කරගයි මේක පාසල් ගෙවත්තක්. පාසලක් තුල මේ වගේ ගෙවත්ත නිර්මාණය කරගන්නවා කියන්නේ ලොකු අභියෝගයක්. මම හිතන්නේ අභියෝගයේ ජයගත්ත විදුහල්තුමා. ඔබතුමාටත් එහෙනම් සුබ අනාගතයක් ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම දරුවන් හොඳට ඉගෙනගෙන රටට වැඩදායි පුද්ගලයන් බිහි වේවායි අපි ප්‍රාර්ථනා කරනවා. එහෙනම් අපි සමුගන්නවා. හයි, ආයුබෝවන්. බොහොම ස්තුතියි.